अधिकरण वैद्यदारित्वा මහින්දත් අධිකරණයෙන් ආපු වැඩ බලන මහින්දත් එතකොට දැන් ඕගොල්ලෝ කියන්නේ මෙහි හොස්පිටල් එකේ කරන්නේ නැතුව මරණ පරීක්ෂණ කටයුතු යාපනය වල කරන්නේ. එතකොට වැඩ බලන මහින්දත්තුමා නියෝග කරනවා. ඒක මහත්තයා කියනවා වැඩිදුරට ඔක්කොටම හොඳයි. මේක යාපනයේ යවල වෙලා මරණ පරීක්ෂණ කටයුතු කරමු. ඒ සැකවේ ඉදිරියට ආරියවල පොරදා பரிநிர்வாண அவர்கள் சொல்றார் இந்த வயது பரிசோதனை கட்டாயம் விசேஷ ஒரு சட்ட வைத்தியராக ඒ මහත්ය විශේෂඥ දෙනවා කියන කෙනෙක් දන්නවා. ඔව් ඒකෙන්ද ඔබටත් හොඳයි අපිටත් හොඳයි මේකත් හොඳයි. அது நடக்கும். ஐயா சொல்ற தேர்ச்சி பெற்ற அபராதம் சொல்றேன். அதுக்காக பிரேத பரிசோதனை யான் போதனா வைத்தியராக விசேஷ சட்ட வைத்தியராக செய்யப்படும். அதிகாரி நியோகம் තියෙන්නේ அது அங்கே சாபச்சேரி அதிகாரி இது கோர்ஸ்லயும் நீதிமன்ற அவர்கள் ஓர்டர் கொடுத்திருக்காங்க. அப்படிதான். එතකොට අපි යාපනයට යවලා එහි ජීවම මහත්තයා තමයි පරිසර කටයුතු කරන්නේ. දැන් අපි දැන් ඒක අපි යවනවා. அப்போ ஒரு பாரபட்சம் இருக்காது. முழு நிம்மதியாக ඕගොල්ලෝට කියන්න තියෙන මොන හරි තියෙනවා නම් මේ අධිකාරී වැඩ බලන මේ ඉන්නේ මොකද කියන්නේ ඒක තාත්තනේ මොකද කියන්නේ බෝඩ් කියන්න පුළුවන්. ඒක சொல்லலாம். பதினஞ்சு சொல்லலாம். கையாட்டு சொல்லலாம். එතකොට පොලිසිය වෙනුවෙන් මේ මහත්කමේ ඉන්නේ මම වේදුරු පොලිසිය මේ පෙරේ ඉන්නේ. පොලිසිය වයිස් ඉන්නේ. මීට අමතරව වෙනසුරුතුමා අහනවා මීට අමතරව මොන හරි කියන්න කවුරුහරි කියනවා කියන්නේ කියලා. பதினஞ்சு நீதிவான் ஐயா கேட்கிறார். ஏதோ உங்களுக்கு இது சொல்றதுக்கு விருப்பம் என்ன சொல்றதுக்கான்னு கேட்கிறார். ඔව් හරි ඉන්න මෙයා තාත්තනේ තාත්තගේ ගහන වෙන මුක් කියන්නේ ඒනස හොල්ල එකා රයිට් පොඩි හරි ඉතින් අපි යාපනයේ කියලා කරමු හරි යාපන වෙනවා හරි යාපන හොස්පිටල් මේකේ හරි හරි ඔයාලා කතා කරලා විතර මේ අසර කතා කරලා இங்க உங்களுக்கு யாழ்ப்பாணத்துக்கு போறதுக்கு விருப்பமோ யாழ்ப்பாணம் கொண்டு
හොඳයි